ඉතින් අදත් ආයිබෝන් කියලා බේගන්නා මගේ යාළුවෝ ටික සේරම මගේ YouTube channel එකට. ඉතින් අදත් වෙනද වගේ මම ඔයගලන්ට අලුත් වීඩියෝ එකක් කරගෙන ආවේ. අද මම ඔයගලන්ට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Google එකෙන් මේක අතර AI tool එකක් නෙමෙයි. නමුත් Google එකෙන් අපිට ඉලා තියෙන හොඳ product එකක්. මේක ඇත්තටම Google Earth එකත් එක්ක තමයි කම්බයින් වෙලා තියෙන්නේ. එතකොට අපිට මේකෙන් පාවිච්චි කරලා අපිට ලස්සන ලොකේෂන්ස් වල අමුතුම විදිහේ වීඩියෝස් හදාගන්න පුළුවන්. ඉතින් මම කියන්නේ ඔයගොල්ලන්ටත් මේකත් ඇවිල්ලා try කරලා බලන්න. මේ වගේ tools use කරලා ඔයගලන්ට පොඩි වීඩියෝ clips හදලා idea එකක් විදිහට එක්ක YouTube එකේ හරි TikTok එකේ හරි අකරි ලොකේෂන් එකක් අරගෙන ලොකේෂන් එක ලස්සනට මේ tool එකට මේ අකලා ලොකේෂන් එක දාලා විස්තරයක් දාලා පොඩි වීඩියෝ ක්ලිප් එකක් හදලා ඔයගලන්ට පුළුවන් YouTube එකට හරි TikTok එකට හරි කොහට හරි අප්ලෝඩ් කරන්න. ඉතින් ඒ වගේ දේවල් කරන්න try කරන්න. ඉතින් මේකත් හොඳ tool එකක්. ඒකට අපිට ඔයගලන්ට උනම් ලංකාව ඇතුළේම තියෙන තැන් ලස්සනට ලොකේෂන් එක මැප් කරලා පෙන්වන්න පුළුවන්. ඉතින් මම පටන් ගන්නම් මේ tool එක මොකක්ද කියලා. මේකට ඇත්තටම දැනට access ගන්න ඔයගලන්ටත් අනිත් tools වගේ එකත් beta version එකක්. ඉතින් ඔයගලන්ට කරන්න දෙන්නේ simply log වෙලා මම description එකේ link එක දාන්නම්. එකෙන් ගිහිල්ලා register වෙලා ඔයගලන්ට access ගන්න පුළුවන්. දවසයක් වගේ තුළද මට මේකට access හම්බුණා. ඉතින් ඒ access හම්බුණාට පස්සේ මට මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. account එකට log වුණාම ඔයගලන්ට Google account එකට log වෙන්න පුළුවන්. ඔයගලන්ගේ ඊට පස්සේ මේ මෙතන තියෙනවා simply ගත්තොත් එහෙම blank project ළඟට open project එක ගැන අපි already කරපු එකක් තියෙනවා ඒක. නැත්තම් blank project කියලා blank project එකත් විශේෂත්වය තියෙන්නේ quick start කියලා අපිට මෙතන දීලා තියෙනවා. මේ තියෙන්නේ මේ උඩට අරන් mouse pointer උඩට අරන් ගියාම පෙන්වනවා මොන වගේ visual එකක්ද create වෙන්නේ කියලා. මේ බලන්න කැමරාවේ location එක හිතන්න ඕගොල්ලෝ රුවන්මැලි සෑය කියලා. රුවන්මැලි සෑය මේ වගේ ලස්සනට වීඩියෝ එකක් කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන තවත් ඒ වගේ එකක් මේ බලන්න ඔච්චර ලස්සනට ඒක මියා වෙනවද කියලා. ඉතින් මම දැනට example එකක් විදිහට මේ එකක් දැනට හදාගන්නම්. මේ විදිහට මම මේක මම දැනට යූස් කරන්න මේ තියෙන තව එකක්. මම දැනට මේ fly to and operate කියලා දෙන්නේ මේක select කරන්නම්. ඒකලම ප්‍රොජෙක්ට් එක start කරගන්න. ඊට පස්සේ මට තියෙන්නේ මෙතන මගේ ලොකේෂන් එක දෙන්න. අපි example එකද බලමු මේක මොනවා වගේ output දෙන්න කියලා මේ තියෙන්නේ. ඉතින් එහෙම තමයි මෙයා වෙන්නේ. ලොකේෂන් එක යාගත්තා. ඊපස්සේ මේ කොළ පාට බටන් එක ක්ලික් කරනවා. ක්ලික් කරලා අපිට එයා ඩෙමෝ එක පෙන්නනවා. ඉතින් මේ වගේ ලස්සනට හදාගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ ගාන අපර ගාන වෙන්නනවා. මෙතනත් තියෙන පොඩි මේ වගේ අපිට මේකෙන් adjust කරගන්න පුළුවන්. අපේ වීඩියෝ එකේ තියෙන දේවල් ඔයගොල්ලෝ try කරලා බලන්න. මම පොඩ්ඩ මේ වෙනස් කරගන්න මේ example එකක් ඉඳලා. අපි බලමු දැන් play කරලා. මේ විදිහට තමයි වීඩියෝ එක වෙන්නේ. ඔයගොල්ලන්ට එතකොට මේකට අරගෙන මෙතන ටෙක්ස්ට් මේ ඔයගොල්ලන්ට මේ ඒරියා එකෙන් ටෙක්ස්ට් බොක්ස් එකක් දැම්ම රුවන්මැලි සෑය විස්තර දාලා ටෙක්ස්ට් බොක්ස් එකක් දැම්ම හැකි. තන බිල්ඩින් එකක් වගේ නම් මෙයා ලස්සනට 3D ඇන්ගල් එක පෙන්නනවා. ඒකේ පෙන්නන්නේ මේ zoom වැඩි. මම ගොඩක් zoom out කරන්න තව ටික. මේ විදිහට දාලා ඔයගොල්ලෝගේ වීඩියෝ එක හදාගන්න පුළුවන්. නුනේ ඉඳලා බලමු කොහොමද තියෙන්නේ කියලා. මේ විදිහට ඇවිල්ලා ලස්සනට මෙයා ලෑන්ඩ් කරනවා. දාන ලොකේෂන් එකට.
ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් ඊළඟට වගේ වැඩ ටික හරියනම් මෙතනින් මම ඉස්සරහට යනවා. වගේට උනේ කාලෙ දෙන්න පුළුවන් මෙතෙන්ට. මම තප්පර 25ක් කියලා දීලා තියෙන්නේ. මේක තප්පර 20ක් කරන්නම්කෝ. මට එච්චර අවශ්‍ය වෙන්නේ නැති හින්දා ළඟට ක්ලික් කරනවා. එතකොට අපිට මේ වගේ පොඩි වීඩියෝ එඩිටින් එකක පෙන්නනවා මොන වගේද අපේ වීඩියෝ එක ප්ලේ වෙන්නේ කියලා. මෙතනත් ඔයගොල්ලන්ට පුළුවන් හදාගන්න ඔයගොල්ලන්ට ඕන විදියට මෙතනට අරන් ගිහිල්ලා ඩර්ට් එක පොඩ්ඩක් ඉතින් වෙනස් කරලා බලන්න කොහොමද වෙන්නේ කියලා. ඉතින් නියම් ප්ලේ කරලා බලන්න ආපහු. තේරෙනවද? ටක් කවුලක් ගියා මොකක් කරේ මම ඩු කරලා දාන්නම් සේරම ටික. ඉතින් පිටුම් බලම් ප්ලේ කරලා පිට එක හරි කියන්නේ නැහැ වගේ නම් ට්‍රෑන් දෙක නිව එකක් කරගෙන ටයිම් ප්‍රොජෙක්ට් යනවා ටෝන් සේව් කරනවා ගන්නවා හංගාපෝ ගන්නවා දානුත් ක්වික් ස්ටාර්ට් එකක් ගන්නවා. ඉතින් මේ කරම්බල අපිට හොඳ පුට්ටයක් ගන්න පුළුවන් වේද කියලා. මේ ටික තමයි කාවේ. අපේ කැමරා එක පෙන්නනවා කොහොමද වැඩ කරන්නේ කියලා. බලමු කොහොමද කියලා. ඒක මම හිතන්නේ ගොඩක් ටිකක් ක්වොලිටි එකක් තියෙනවා වගේ. අනික මේක මෙහා කරලා බලන්න ඔයාලට මේක try කරලා බලන්න පුළුවන්. එතන දාන්නම් පපුවක් කියලා. ඉතින් ප්ලේ කරලා බලන්න මොන වගේ දෙන්නේ කියලා. වීඩියෝ අවුට්පුට් එක තමයි අපිට එන්නේ. හරි මේ විදිහට හදාගත්ත වීඩියෝ එක ඊළඟට ඔයගලන්ට කරන් තියෙන්නේ එක්ස්පෝර්ට් කරගන්න. ඒකට මම රෙන්න කෙනෙක් ක්ලික් කරාට පස්සේ මෙතන අපිට දෙනවා මම දාන්න මෙතන RU කියලා දෙන්නම් ෆයිල් නේම් එක RU කියලා දාලා මේ ටික හරි ඩිෆෝල්ට් තියෙන්නේ මම දැනගෙන මේන එක සබ්මිට් කරනවා. සබ්මිට් කරාට පස්සේ RU clouds rendering කියලා එනවා. ඊපස්සේ මේක ආගේ ඊමේල් එකට ලින්ක් එකක් එනවා මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊපස්සේ අපි මම ඔයාලට ෆයිල් එක කොච්චර ලාක්කයිද දන්නේ නැහැ හැබැයි අපි බලමු ෆයිල් එක කොච්චර ලාගේද කියලා. බලලා අපි අවුට්පුට් එක බලමු. ඉතින් මේ විදිහට ඔයාලට මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්න එනවා ඊමේල් එකක්. එහෙම නැත්නම් මේ මම දැන් තමයි දැක්කේ මෙතන මේ cloud render කියන එක ක්ලික් කරා නම් ඔයගොල්ලන්ට මෙතනින්ම මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් cloud එක through. මම ඉතින් ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක දෙනවා. අපි බලමු මේක මොන වගේද කියලා.
මේ වගේ තමයි පෙන්වන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේක try කරලා බලන්න. මේ වීඩියෝස් තියෙනවා තව YouTube එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොන වගේද කරන්න කියලා. ඔන්ලයින් තියෙන නිසා ඔයගොල්ලන්ට කරගන්න ලේසි. ඉතින් කල්ලා මං කිව්වා වගේ ඔයගොල්ලෝ try කරන්න මේකෙන් එක output හදාගෙන අප්ලෝඩ් කරන්න. එතකොට ඔයගොල්ලන්ටත් වක්කර විදිහක පොටක් පාද ගන්න පුළුවන් දේවල් කරන්න. ඉතින් එහෙනම් ආයිත් මේ වගේ වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බ වෙනතුරු ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.